සුබ දවසක් ඔයාට. ඔයාටත් නිතරම නිල් පාට සමනල්ලු පේනවද? නැත්තම් ඔයාට නිතරම ගමනක් යද්දි හරි නිල් පාට සමනල්ලු මුණ ගැහෙනවද? අද අපි කතා කරමු නිල් පාට සමනල්ලු හරහා විශ්වය අපිට දෙන පණිවිඩය මොකක්ද කියලා. ඔයාට නිතරම නිල් පාට සමනල්ලු පේනව නම් විශ්වය ඔයාට විශේෂ පණිවිඩයක් කියනවා. විශේෂ සංඥාවක් දෙනවා. ඒක තමයි ඔයා මෙතෙක් කාලයක් ප්‍රාර්ථනා කරපු හැම ප්‍රාර්ථනාවක්ම විශ්වය පිළි අරන් තියෙනවා කියන එක තමා නිල් පාට සමනලයකින් විශේෂයෙන්ම අපිට පෙන්නුම් කරන්නේ. ඉතින් ඔයා කාලයක් තිස්සේ ප්‍රාර්ථනා කරලා බලාගෙන හිටියා නම් ඇයි මම ප්‍රාර්ථනා කරපු කිසිම දෙයක් සාර්ථක නොවුනේ සහ විශ්වය මට ලබා නොදුන්නේ කියලා ඔන්න ඔයාට නිල් පාට සමනල්ලු පේනවා කියන්නෙම ඔයාගේ හැම ප්‍රාර්ථනාවක්ම ඉෂ්ට සිද්ධ වෙන්න කාලය ඇවිත් කියන එක. ඉතින් ඔයා ප්‍රාර්ථනා කරපු හැම දෙයක්ම ඔයාට හොඳ විදියට විශ්වය ඔයාට දෙන්න සූදානම් කියන එක පෙන්නුම් කරන දෙයක් තමයි නිල් පාට සමනලයා ඔයාට ඇවිල්ලා කියන්නේ. ඉතින් මේ වගේ කාලය ඇතුළත ඔයාට හදිසි සතුටු වීමේ පණිවිඩ, හදිසි ධන ලාභ වගේ දේවල් ඔයාට ලැබෙන්න පුළුවන්. මොකද ඔයා කාලයක් තිස්සේ ප්‍රාර්ථනා කරපු දේවල් ටිකක් තියෙනවනේ. අන්න ඒ දේවල් ඔයා හිතුවටත් වඩා හොඳ විදියට ඔයාට හම්බ වෙනවා කියන එක තමයි දැන් නිල් පාට සමනල්ලු ඇවිල්ලා ඔයාට පෙන්නුම් කරන්නේ. ඉතින් මේ කාලය ඇතුළත ඔයා ගොඩක් කාලයක් බලන් ඉන්න ඇති ප්‍රාර්ථනාවන් ඇයි ඉෂ්ට නොවුනේ කියලා. ඉතින් දැන් ඔයා ඉල්ලපු හැම දෙයක්ම ආදරණීය විශ්වය ඔයාට දෙන්න සූදානමින් ඉන්නේ. ඉතින් ඔයා නිල් පාට සමනල්ලු දකින හැම වෙලාවකම නොසලකා හරින්න එපා. ආදරණීය විශ්වයට ස්තුති කරන්න. මොකද ඔයාගේ ප්‍රාර්ථනාවන් ඒ ආකාරයෙන්ම ඉෂ්ට කරලා ඔයාට ලස්සන මාවතක් හදලා, ලස්සන ජීවිතයක් හදලා, ලස්සන සුන්දර අනාගතයක් නිර්මාණය වෙන විදියට තමයි දේවල් හදලා කරලා තියෙන්නේ. ඉතින් විශ්වාසයෙන් ඉන්න මේ කාලය අතරතුර අනිවාර්යෙන්ම ඔයාගේ ජීවිතේ ලොකු වෙනසක් වෙනවා. ඉදිරියට ඔයාට අලුත් අවස්ථා නව ආරම්භ ඇති වෙනවා කියලා තමා විශේෂයෙන්ම පෙන්නුම් කරන්නේ. ඒ වගේම ඔයා කාලයක් ගත වුණානේ. ඒ වෙලාවේදී ඔයා හිතින් වැටුණා නම් සහ ඔයාගෙන් දේවල් ඉවත් වෙලා ගියා නම් ඒ හැමදේම ඔයාගේ ජීවිතේ හොඳට තමයි සිද්ධ වෙලා තියෙන්නේ. මේ ඔයාට දේවල් හම්බ වෙන්න ඕන කාලෙදි ඔයා වටා තියෙන අනවශ්‍ය දේවල් ඔයාගේ ජීවිතෙන් විශ්වය විසින්ම ඈත් කරනවා. ඉතින් ඒක ගැන දුක් වෙන්නේ නැතුව ඔයාට අලුතෙන් හම්බ වෙන දේවල් වලට ආදරේ කරලා ආදරෙන් ලස්සන ජීවිතය පිළිගන්න කියලා ඔයාගෙන් විශ්වය ඉල්ලා සිටිනවා. ඉතින් ඔයාටත් නිතරම නිල් පාට සමනල්ලු පේනවා නම් විශ්වයට නිතරම ස්තුති කරන්න. ඒ වගේම තමයි ඔයා කොහේ හරි ගමනක් යද්දී ඔයාට ඉදිරියට නිල් පාට සමනල්ලු මුණ ගැහෙනවා කියන්නේ ඔයා යන ගමන ඉතාම සාර්ථකයි සහ ඔයා කරන්න යන වැඩේ අති සාර්ථක වෙනවා කියනත් විශ්වීය පණිවිඩයක්. ඉතින් මේකෙදි ඔයා අපිට වැඩිපුරම මේ විශ්වයෙන් දෙන පණිවිඩය තමයි අපේ ප්‍රාර්ථනාවන් විශ්වය පිළි අරගෙන ඉන්න කියන එක. ඉතින් ඔයා මේ වගේ වීඩියෝ තවත් නරඹන්න මාත් එක්ක එකතු වෙලා ඉන්න සිත්‍රා 1111 එක්ක එකතු වෙලා ඉන්න ඔයාලා හැමෝටම ජයෙන් ජය වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. ස්තුතියි.